ඔයාම බලන්නකෝ. එයා මගේ වයසෙම. එයා එකඟ වෙන පාටයි. ඔන ඔය වගේ විවිධ අවස්ථාවන් වලට භාවිතා කරන ඉතාමත් සරල අදහස් කීපයක් තමයි ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගන්න යන්නේ. අපි කිව්වොත් එහෙම ඔයාම බලන්නකෝ. අපි සමහර විට කියනවා නේද මොන හරි දෙයක්. දැන් අපි හිතමු යාළුවෙකුට ඇවිල්ලා ඔයා මොන හරි දෙයක් පෙන්වන්න යනවා. එතකොට යාළුවා මොකද්ද? What's that? මොකද්ද ඒක? What's that? ඔයාම බලන්නකෝ. ඒ අදහස දෙන්නේ see for yourself. See for yourself. ඔයාම බලන්නකෝ. එහෙම නැත්නම් ඔතෙන් මෙහෙමත් කියන්න පුළුවන්. එන්න ඔයාම බලන්නකෝ. නේද? ඇවිල්ලා ඔයාම බලන්නකෝ. Come and see for yourself. Come and see for yourself. ඇවිල්ලා ඔයාම බලන්නකෝ. අපිට ඔක මේ විදිහට කියන්නත් පුළුවන් නේ. ගිහිල්ලා ඔයාම බලන්නකෝ. Go and see for yourself. Go and see for yourself. ඔයාම ගිහිල්ලා බලන්නකෝ. ඔක මම දැන් කොටස් තුනකට කියලා දුන්නා. එකක් තමයි මේ ඇවිල්ලා බලන්නකෝ. Come and see for yourself. එතකොට ඒක come කියන කොටසත් ආවා. ගිහිල්ලා ඔයාම බලන්නකෝ. Go and see for yourself. ඊට අමතරව මම මුලින්ම ඔකේ කිව්වා ඔයාම බලන්නකෝ කියලා. ඒකේ ඇවිල්ලා ඔයාම බලන්නකෝවත් ගිහිල්ලා ඔයාම බලන්නකෝවත් අදහසක් නැහැ. එහෙම සිංහල වචනයක් නැහැ. ඒ නිසා ඒකට ගැලපෙන ඉංග්‍රීසි වචන ගත්තෙත් නැහැ. හැබැයි මෙතන තියෙන්නේ ඔයාම බලන්නකෝ. See for yourself. See for yourself. See for yourself. ඒක ටිකක් අදහස වැඩි කරලා ගන්න මම කිව්වා ඇවිල්ලා ඔයාම බලන්නකෝ කියලා. Come and see for yourself. Come and see for yourself. ගිහිල්ලා ඔයාම බලන්නකෝ. Go and see for yourself. Go and see for yourself. Right. එහෙනම් ඒ අදහස් තුන පැහැදිලි ඇති. එකම දේ මම පොඩ්ඩක් වෙනස් කර වාට පැහැදිලි කරලා දුන්නා. ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට තාමත් හරියට ඔයාගේ අදහස් ටික ප්‍රකාශ කරගන්න බැරිද? ඒ අදහස් නිවැරදිව ගොනු කරගන්න බැරිද? ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාට ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න අවස්ථාවක් නැතුව ඇති. සමහර වෙලාවට ඔයා ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකට සම්බන්ධ වුණත් ඒකෙදි ගුරුවරයා උගන්වන දේ අහගෙන ඉන්නවා මිසක් ඔයාට තව කෙනෙක් එක්ක සහ ගුරුවරයා එක්ක කතා කරන්න අවස්ථාවක් නැතුව ඇති. ඉතින් ගුරුවරයාම කතා කරන දේ අහගෙන හිටියොත් ගුරුවරයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා මිසක් ඔයා කතා කරන්නේ නැත්නම් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව වැඩි වෙන්නේ නැහැ. හැබැයි මගේ ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාසස් වල අනිවාර්යයෙන්ම ඔයාට සහභාගී වෙන අය සහ මාත් සමග ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි තියෙන්නේ. ඉතින් ඔයාට එහෙම උනන්දුවක් තියෙනවා නම් ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරලා පුහුණු වෙලා ඉගෙන ගන්න උනන්දුවක් තියෙනවා නම් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව නොවැම්බර් 8 වෙනිදා රෑ 7:30ට ආරම්භ වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඔයාට භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න පුළුවන්. එතකොට මේ කෝස් එක තියෙන්නේ සඳුදායි බදාදායි සිකුරාදායි කියන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. නොවැම්බර් 8 වෙනිදා තමයි පටන් ගන්නෙ මම කලින් කිව්වා වගේම. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාට උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මැසේජ් එකක් එවන්න. මේ කෝස් එක කරන්න කිසිම වයස් ભેදයක් නැහැ. අවුරුදු 10 විතර ඉඳලා අවුරුදු 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට විශ්‍රාම ගිය කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙකුට ඕනම රටක ජීවත් වෙන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව ප්‍රායෝගිකව කතා කරන්න ඔයාට හොඳ අවස්ථාවක් ගන්න පුළුවන්. right. එහෙනම් මට ඔයාගේ නම WhatsApp කරන්න සියලුම විස්තර ඔයාට ලබාගෙන 8 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා කතා කරන්න පුහුණු වීම ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගොඩක් කල් ආසාවෙන් බලාගෙන ඉන්න ඇති ඉංග්‍රීසි කතා කරන්න
ඒ සිහිනය ඔයාලට සැබෑ කරගන්න පුළුවන්. රයිට්, අපි තව අදහස් කීපයක් සාකච්ඡා කරලා බලමු. මේ වගේම ඉතාමත් ලස්සන ප්‍රායෝගික අදහස් කීපයක්. ඊට පස්සේ අපිට කියන්න ඕන මෙන්න මේ විදිහ අදහසක්. එයා එකඟ වෙන පාටයි. මොනවා හරි දෙයක් සම්බන්ධයෙන් ඔයා කෙනෙක් එක්ක කතා කරලා ඔයා කියනවා එයා ඔපෙන්නලා එයා එකඟ වෙන පාටයි. එකඟ වෙන හැඩයක් තියෙන්නේ. He is likely to agree. He is likely to agree. මෙතන like නෙමෙයි likely වෙනවා. He is likely. like කියන වචනයට ly කියන අකුරු දෙක එකතු වෙනවා. He is likely to agree. ඔහු එකඟ වෙන පාටයි. ඉතින් මේකෙදි අපිට එක එක අදහස් ගන්න පුළුවන්. දැන් අපි කිව්වේ ඔහු එකඟ වෙන පාටයි කියලානේ. ඔහු එකඟ වෙන විදිහක් තමයි පේන්න තියෙන්නේ. එයා එකඟ වෙන හැඩයක් තියෙන්නේ. එයා එකඟ වෙන පාටයි. ඔය අදහස් අපි කියනවා. He is likely to agree. දැන් අපිට කියන්න පුළුවන් මේ විදිහට. එයා වැඩ කරන පාටයි. He is likely to work. He is likely to work. එයා එහි යන පාටයි. මේ පාටයි කියන්නේ මේ අර වර්ණයන් ගැන නෙමෙයි කතා කරන්නේ. අපි අපේ සිංහල බස් වහරේම කතා කරනවානේ. එයා එහි යන පාටයි. He is likely to go there. He is likely to go there. ඔහු එහි යන පාටයි. He is likely to go there. එයා මාත් එක්ක එන පාටයි. එන පාටක් තමයි පේන්න තියෙන්නේ. එතකොට ඇය කිව්වොත් එහෙම she නැත්නම් ඇය මාත් එක්ක එන පාට. එතකොට ඇය කියන අදහස දෙන්නේ he නෙමෙයි she. She is likely to come with me. මෙතන මේ to කියලා වචනයක් පාවිච්චි කරනවා. She is likely to. likely ගාවට to කියන වචනෙන් ඕනේ. She is likely to come with me. අය මා සමග එන පාටයි. දැන් අපිට කියන්න ඕනොත් එහෙම එයාලා උදව් කරන පාටයි. එයාලා උදව් කරන විදිහක් තමයි අපිට පේන්න තියෙන්නේ. ඒතර ඔහු නම් he is. ඇය නම් she is. එයාලා they is කියන්නේ නෑ they are. They are likely to help. එයාලා උදව් කරන පාටයි. ඕන අපිට ඕක තව පොඩි වචනයක් දාලා කියන්න පුළුවන් එයාලා අපිට උදව් කරන පාටයි කියලා. They are likely to help us. They are likely to help us. They are likely to help us. එයාලා අපිට බනින පාටක් තමයි පෙන්න තියෙන්නේ. They are likely to blame us. They are likely to blame us. They are likely to blame us. Okay? දැන් අපිට කියන්න ඕනොත් එහෙම ඇය ඔයාට අවවාද කරන පාටක් තමයි පේන්න තියෙන්නේ. She is likely to advise you. She is likely to advise you. ඇය ඔයාට අවවාද කරන පාටක් පේන්න තියෙන්නේ. right. අපි යමු අවසාන අදහසට. අපි කියනවානේ එයා මගේ වයසෙමයි. එයා නැත්නම් ඔහු මගේ වයසෙමයි. එතකොට අපි එහෙම කියන්නේ he is just my age. He is just my age. He is just my age. ඔහු මගේ වයසෙමයි. ඇය මගේ වයසෙමයි. She is just my age. She is just my age. සමහරවිට අපි මෙහෙමත් කියනවානේ මම ඔයාගේ වයසෙමයි. මම ඔයාගේ වයසෙමයි. I am just your age. I am just your age. මම ඔයාගේ වයසෙමයි.
ඔයා මගේ වයසෙමයි. එහෙමත් කියනවා. You are just my age. right. එහෙනම් මේ කොටස් තුනෙන් මම එක එක විදිහට අදහස් ප්‍රකාශ කරන හැටි ඔයාලට කියලා දුන්නා. ඔයාලට තියෙන්නේ මේ විදිහට අලුතෙන් අදහස් හද හොඳින් පුහුණු වීම කරන එක. මොනවා හරි ගැටලුවක් තිබුණොත් ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට කෝල් එකක් ගන්න. ඔයා තාමත් Royas English Academy YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන බටන් එක press කරලා අපේ subscribe button එක press කරලා channel එක subscribe කරන්න. ඒත් එක්කම ඔයාලට මගේ online class එකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ඔයාලට මට ඔයාගේ නම සඳහන් කරලා WhatsApp message එකක් එවන්න. right. So that's enough for the day. Let's meet with another useful video like this. So goodbye.